තාක්ෂණික ගැන හොයන ඔයාව iPhone කියලා පිළිගන්නවා SL Geek එකකින් එන තවත් වීඩියෝ එකකට. ඔයාලට මතකද අපි කලින් වීඩියෝ කතා කරා Huawei Y9 2018 ඒ වගේ Huawei Y7 2018 ස්මාර්ට්ෆෝන්ස් දෙක ගැනම ඉතාමත් කෙටියෙන්. ඒ වගේම අපි කතා කරා මේ Huawei Y9 වගේ Y7 2018 ෆෝන්ස් වල launching event එකක් කොයි වගේ වුණාද කියලා. අද ගෙන Huawei Y9 2018 ස්මාර්ට්ෆෝන් එකේ full review එක. විශේෂයෙන් මේ ෆෝන් එක ආසන්න වශයෙන් රුපියල් 34990ක් විතර වෙන්නේ. ප්‍රයිස් එක අනුව මේක ගත්තොත් බජට් සීරීස් එකේ හයි එන්ඩ් ෆෝන් එකක් විදිහට හඳුන් ගන්න පුළුවන්. ස්පෙක්ස් අතින් බැලුවොත් මේක පැහැදිලිව මිඩ් රේන්ජ් ෆෝන් එකකට එහාට ගිය ෆෝන් එකක්. එහෙම කියන්නේ නැතුව මේක quad camera setup එකක් තියෙනවා. Android Oreo එකක් ඉන්නේ 3GB RAM එකක් එනවා. මේ වගේ ස්පෙක්ස් කියන්න ගත්තොත් සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. විශේෂයෙන්ම Huawei Y series එක සකස් වෙලා තියෙන්නේ youth generation එක වෙනුවෙන්. ඒක නිසා තමයි මේක Y අකුරක් තියෙන්නේ. ඉතින් ඒ විදිහට මම මේ ෆෝන් එක ගොඩක්ම ගත්තාම මේකේ selfies capture කරන්න කැමති, photos ගන්න, games එල්ලම් කරන්න, සින්දු අහන්න, videos බලන්න, YouTube බලන්න. මේ වගේ දේවල් වලට ගොඩක් කැමති. මේ හැමදේම ගොඩක් හොඳට කරන්න පුළුවන් විදිහට තමයි Huawei Y9 එක අපි අතරපත් වෙන්නේ. තවදුරටත් වැඩි කතා නොකර අබ්බලා මේ device එක කොහොමද කියලා. Huawei Y9 2018 ෆෝන් එකේ ඉන්නේ quad camera setup එකකින්. ඒ කියන්නේ ඉදිරිපස කැමරා දෙකක් වගේම පසුපස කැමරා දෙකක් එක්ක. සුපුරුදු පරිදි ෆෝන් එකේ ඩිසයින් එක ගැන මුලින්ම අපි කතා කරොත් ඔයාලට ෆෝන් එක සයිඩ් එක බලා ගන්න හම්බ වෙන volume rockers, ඒ වගේ power button එක. ඒ වගේ ෆෝන් එකේ අනිත් සයිඩ් එක ඔයාලට බලා ගන්න හම්බ වෙන SIM tray එක. ඒ වගේ ෆෝන් එක ඉදිරිපස අපිට බලා ගන්න හම්බ වෙන selfie cameras දෙක, ඒ වගේම LED notification light එක, earpiece එක, තව sensors කිහිපයක්ම. ෆෝන් එකේ back side එක අපිට බලා ගන්න පුළුවන් මේකත් එක්ක එන dual camera setup එක, ඒත් එක flash එක, ඒ වගේ මේකේ fingerprint sense එක, ඒ වගේ ෆෝන් එකේ පල්ලෙහාම Huawei logo එක. මේ පේන ඇන්ටනා බෑන්ඩ්ස් වල වගේ fingerprint sense එක වටේ තියෙන මේ සිල්වර් කලර් frames නිසා මේ ෆෝන් එකට අමුතුම ලස්සනක් එකතු කරන්න පුළුවන් වෙලා තියෙනවා. ෆෝන් එකේ flash light එක ගැනත් අපිට කතා නොකරන්න බෑ. මොකද මේ flash light එකේ තියෙන කලර් එක මේ සාමාන්‍ය ආලෝකයට බොහෝ දුරට සමානයි. ඉතින් මේ විදිහට bright light එකක් මේ මගින් සපයන්න පුළුවන් වෙලා තියෙනවා. ෆෝන් එකේ පහළම වට පේනදී මේක අපිට බලා ගන්න හම්බ වෙනවා 3.5 hands free port එක, ඒ වගේ micro USB charging port එක, microphone එක වගේ මේකේ ඉන්නේ speak එක. ෆෝන් එකත් එක්ක ඉන්නේ 5.9 inch Sigma book full HD display එක. ඒ කියන්නේ ඕගොල්ලන්ට මේක resolution එක විදිහට බලා ගන්න පුළුවන් ඉන්නේ 1080 by 2160. ඒ කියන්නේ මේකේ aspect ratio එක 18:9. මොකද මේකත් එක්ක ඉන්නේ bezel-less design එක. මේක නිසා ෆෝන් එකේ size එක ගොඩක් ලොකු නකර Huawei ලට පුළුවන් වෙලා තියෙනවා ටිකක් ලොකු display එකක් මේ ෆෝන් එකට එකතු කරන්න. ෆෝන් එකේ physical buttons අපිට කිසිවක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒ වෙනුවට අපිට බලා ගන්න හම්බ වෙනවා මේ විදිහට home button එක, recent key එක, ඒ වගේ back button එක මේව software විදිහට display එක උඩම. මේ ෆෝන් එකේ display එක ගැන කතා කරොත් අපිට බලා ගන්න හම්බෙන්නේ Huawei ලගේ සුපුරුදු විදිහට IPS LCD capacitive touch screen එක 16 million colors එක. මේ display එකේ තියෙන විශේෂත්වය තමයි මේක PPI එකේ එහෙම නැත්නම් pixel density එක. අපිට බලා ගන්න හම්බෙනවා 407ක් විදිහට. මේ price range එකත් එක්ක බලද්දි මේ ෆෝන් එකේ display එක මේ PPI එකේ නිසාම ගොඩක් ඉහළ quality එකකින් අපිට බලා ගන්න හම්බ වෙනවා. විශේෂයෙන්ම Huawei ලගේ Y series එක මම කලින් කිව්ව විදිහට youth එක සඳහා design කරලා තියෙන්නේ. ඒක නිසා මේ ෆෝන් එක ගොඩක්ම සකස් කරලා තියෙන YouTube බලන්න, movies බලන්න, ඊළඟට games එල්ලම් කරන්න, camera photos, selfies capture කරන්න මේ වගේ දේවල් වලට. ඉතින් ඒක නිසා මේක ගොඩක් හොඳ display එකක් තිබීම අනිවාර්යෙන් වැදගත් වෙනවා. ඉතින් මේ ෆෝන් එකේ price range එකත් එක්ක ඒක නිසා ගොඩක් හොඳ display එකක් අපිට මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා. මේ ෆෝන් එක ප්‍රධාන ආකාර දෙකකින් අපිට බලා ගන්න හම්බ වෙනවා. ලංකාවේ බලා ගන්න හම්බ වෙන version එක අපිට බලා ගන්න හම්බ වෙන 3GB RAM එකක්. මේකෙන් high silicon kirin 659 කියන chipset එක. මේ chipset එකත් එක්ක මේ ෆෝන් එකේ performance අතින් ගත්තොත් මේකේ 3GB RAM එක හොඳට ප්‍රමාණවත් වෙනවා. මේක සියලුම වැඩ ටික කරගන්න. මම games ගොඩක් සෙල්ලම් කරලා බලුවා. මට කිසිම lag ගීමක් stuck එකක් බලා ගන්න මොන්නේ මේ games play කරද්දී. ඒ වගේ මේ ෆෝන් එකේ Octacore CPU එකක් එන නිසා ඔයාලට මේ games සෙල්ලම් කරද්දී සාමාන්‍ය apps ගොඩක් run කරද්දී කිසි ප්‍රශ්නයක් එන්නේ නැතුව ඔයාලට මේක භාවිතා කරන්න හැකියාව තියෙනවා. මේ ෆෝන් එකේ දැනටමත් එන්නේ Android 8.0, Android Oreo. ඒත් එක මේ ෆෝන් එක අපිට විශේෂයෙන් බලා ගන්න හම්බ වෙනවා EMUI සුපුරුදු පරිදි Huawei ලගේ Android වල modification එක. මේක නිසා මේ ෆෝන් එකට අමුතු features ගොඩක් එකතු කරලා තියෙනවා. මම EMUI ගැන ඉස්සරහ වීඩියෝ එකේදී අනිවාර්යෙන් කතා කරන්නම්. ෆෝන් එකේ 32GB internal storage එකේ අපිට බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේ මේ ෆෝන් එක dual SIM ෆෝන් නෑ. ඒක නිසා SIM cards දෙකක් එකවර භාවිතා කරන්න පුළුවන්. මේ SIM card දෙක භාවිතා කරද්දී මට තවත් SD card එකක් use කරන්න පුළුවන්. මේක use කළාට 256GB දක්වා වගේ storage එක extend කරගන්න හැකියාව තියෙනවා. මේ price range එකේ තියෙන phones වල අපිට සාමාන්‍ය gyroscope sense එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. නමුත් මේ ෆෝන් එකේ අපිට gyroscope sense එකක් බලා ගන්න හම්බෙන එකත් ගොඩක් විශේෂත්වයක්. මේක නිසා මේ ෆෝන් එකේ අපිට VR games එල්ලම් කරන්න, VR videos බලන්න වගේ දේවල් වලට අවස්ථාවක් තියෙනවා. ඊට අමතරව අපිට තවත් බලා ගන්න පුළුවන් මේකත් එක්ක එන සාමාන්‍ය fingerprint, accelerometer, proximity, compass sensors. ඒක නිසා ඔයගොල්ලන්ට මේ ෆෝන් එක හරහා මාලිමාවක් වගේ applications run කරන්නත් හැකියාව තියෙනවා. මේ ෆෝන් එකේ biometrics විදිහට අපිට විශේෂයෙන් බලා ගන්න බෑ face recognition. මේ face recognition නිසාම ඔයාලට හැකියාව තියෙනවා ෆෝන් එක අතින්වත් අල්ලන්න නැතුව ඔයාගේ ෆෝන් එක unlock කරන්න. මේක සෑහෙන ස්පීඩ්. මම මගේ ෆෝන් එක දිහා බලාගෙන මේක අන්ලොක් කරද්දී මේක කෙලින්ම ලොක් ස්ක්‍රීන් එකට නොගිහින් ඉතාමත් ඉක්මනින්ම අන්ලොක් වෙලා කෙලින්ම හෝම් ස්ක්‍රීන් එකට වෙනවා අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේක ගොඩක් පහසුවක් වෙනවා ෆෝන් එක ඉතාමත් ඉක්මනින්ම අන්ලොක් කරගන්න. ඊට අමතරව අපිට මේක කතා නොකරම බැරි දෙයක් තමයි fingerprint sense එක. පළවෙනි දේ තමයි මේක තියෙන තැන ඇත්තටම ගොඩක් පහසුවෙන් අපිට access කරන්න හැකියාව තියෙනවා.
ඊට අමතරව අපිට බලා ගන්න පුළුවන් මේක සෑහෙන ස්පීඩ් ගොඩක් ස්පීඩ් එකෙන් අපේ ෆෝන් එක අන්ලොක් කරගන්න පුළුවන් වෙනවා මේ ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක භාවිතා කරලා. දැන් අපි කතා කරන සූදානම් මේ ෆෝන් එකේ කැමරා එක ගැන. ඔයා දන්නා මේ ෆෝන් එකේ ක්වාඩ් කැමරා සෙටප් එකක් යනවා. ඒ කියන්නේ ඉදිරිපස කැමරා දෙකක් වගේ පසුපසත් කැමරා දෙකක් අපිට බලා ගන්න හම්බ වෙනවා. මේ ෆෝන් එකේ කැමරා දෙකක් තියෙන එකේ විශේෂත්වය තමයි සරලම අපිට S දෙකක් තියෙනවා වගේ. කැමරා දෙකක් තිබ්බම අපිට හඳුන ගන්න පුළුවන් ඔබ්ජෙක්ට්ස් දෙකක් අතර තියෙන දුර හරියටම. ඉතින් ඒක නිසා හැකියාව තියෙන මේ ෆෝන් එකට එක ලේයර් එකක් සහ තවත් ලේයර් එකක් වෙන් කරලා හඳුනගෙන එක ලේයර් එකක් බ්ලර් කරලා අනිත් ලේයර් එක ෆෝකස් කරන්න. සරලම කිව්වොත් අපි මේක හඳුනගන්නේ බොකේ ඉෆෙක්ට් එක කියලා. ඔයාලට හැකියාව තියෙන ඔබ්ජෙක්ට් එක ගොඩක් හොඳට ෆෝකස් කරලා බෑග්ග්‍රවුන්ඩ් එක සම්පූර්ණයෙන් බ්ලර් කරන්න. මෙතනදී බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක තියෙන දුර අණුව මේක සම්පූර්ණයෙන් බ්ලර් කරන්න හැකියාව තියෙනවා. මේ ෆෝන් එකේ කැමරා එකේ ඩීටේල් ඇත්තටම ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. මේකේ 16 මෙගාපික්සල් කැමරා එකක්, ඒ වගේ 2 මෙගාපික්සල් සෙකන්ඩරි කැමරා එකකුත් එක්ක මේක අපිට බලා ගන්න අපිට ෆේස් ඩිටෙක්ෂන්, ඔටෝ ෆෝකස් මේ කැමරා දෙකේම. ඉතින් මේ තියෙන ඩීටේල්ස් උත් එක්ක ඔයගොල්ලන්ට පේනවා ඇති මේ කැමරා සම්බස් ගොඩක්ම හොඳ මට්ටමක තියෙනවා. ඒත් එක්කම අපි සෙල්ෆි කැමරා එක ගැන කතා කරොත් අපිට බලා ගන්න අපිට 13 මෙගාපික්සල් ඩුවල් සෙල්ෆි කැමරා එකක්. මේකෙත් අපි ඩුවල් කැමරා එක නිසාම කියව තියෙනවා පෝර්ට්‍රේට් සෙල්ෆීස් කැප්චර් කරන්න. එහෙම නැත්නම් බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරලා අපි ෆෝකස් කරලා සෙල්ෆීස් කැප්චර් කරන්න. ඔයාලට මේ ෆොටෝ සම්බස් දැක්කම තේරෙනවා ඇති ඇත්තට මේක සෑහෙන හොඳ මට්ටමක තියෙනවා. ඔයගොල්ලන්ට පේනද මගේ ඇඟේ තියෙන මේ එජස් ගොඩක් ෂාප් විදිහට මේක මගේ සටහන් වෙලා තියෙනවා. ඇත්තට මේ වගේ රිසල්ට් එකක් හිතා ගන්න බැරි වුණා මට එකපාරට පළවෙනි වතාවට දැක්කම ඒ තරමට ගොඩක් හොඳට මේකේ පෝර්ට්‍රේට් කැප්චර් කරන්න කියලා තියෙනවා. මේකේ සෙල්ෆි කැමරා එක වගේම රියර් කැමරා එකනොත්. මේ ෆෝන් එකේ අපිට බලා ගන්න පුළුවන් ෆේස් බියුටි කියන ටෙක්නොලොජි එක. ඔයාට අවශ්‍ය විදිහට මේක කන්ට්‍රෝල් කරලා ඔයාගේ මූණට අමුතුම බියුටි එකක් එකතු කරන්න මේ වගේ හැකියාව තියෙනවා. මේ ෆෝන් එකට සෙල්ෆි ෆ්ලෑෂ් එකක් නම් බලා ගන්න හම්බෙන්නේ නැහැ. නමුත් ඔයාට හැකියාව තියෙන දැන් ඉන්න ගොඩක් ෆෝන්ස් වල විදිහටම ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක ෆ්ලෑෂ් එක විදිහට භාවිතා කරන්න. එතකොටත් ඔයගලන්ට ගොඩක් හොඳ පික්චර්ස් ගොඩක් අඳුරු වෙලාවක උනත් ලබා ගන්න හැකියාව තියෙනවා. මේ ෆෝන් එකේ දැකම ගොඩක් ලොකු විශේෂ දෙයක් තමයි මේ ෆෝන් එකත් එක්ක ගොඩක් ඉන්බිල්ට් ඇප්ලිකේෂන්ස් ඇවිල්ලා තියෙනවා. උදාහරණයක් විදිහට Google ලගේ සියලුම ඇප්ලිකේෂන්ස් pre-installed ඇප්ලිකේෂන්ස් විදිහට අපිට මේකේ බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම Huawei ලගේ EMUI එකට වෙනම සකස් කරපු ඇප්ලිකේෂන්ස් ගොඩක් මේකේ pre-installed ඇප්ලිකේෂන්ස් විදිහට බලා ගන්න හම්බ වෙනවා. අපිට ගේම්ස් ප්ලේ කරද්දී වැදගත් වෙන මේ වගේ ඇප්ලිකේෂන් එකකුත් බලා ගන්න හම්බ වෙනවා. මේ ඇප්ලිකේෂන් එකට අපිට ගේම්ස් ඇඩ් කරන්න පුළුවන්. ඇඩ් කරාට පස්සේ ඔයාලට පේනවා මේකේ ස්මාර්ට් මෝඩ්, ඒ වගේම ගේමින් මෝඩ්, ඒ වගේම පවර් සේවින් මෝඩ් කියලා මෝඩ්ස් තුනක් තියෙනවා. මෙතන ඔයා ගේම් එක සෙල්ලම් කරද්දී ඔයාලට හැකියාව තියෙනවා මෙතන ගේමින් මෝඩ් එකට දාගන්න. මෙතනදී ඔයාගේ ෆෝන් එකේ තියෙන උපරිම සෙටින්ග්ස් පාවිච්චි කරලා ගොඩක්ම ගේමින් එක්ස්පීරියන්ස් එකක් ලබා දෙන්න ඔයාගේ ෆෝන් එකට හැකියාව තියෙනවා. ඒ විතරක් නෙමෙයි පවර් සේවින් මෝඩ් එකට දැම්මොත් ඔයාගේ ෆෝන් එකේ බැටරි ගොඩක් ඉතුරු වෙන විදිහට ඔයාලට මේ ගේම් සෙල්ලම් කරන්න හැකියාව තියෙනවා. මේ ස්මාර්ට් මෝඩ් එකේදී ඔයාලට හැකියාව තියෙනවා ඔයාගේ බැටරි ලයිෆ් එක ගොඩක්ම පාලනය කරගෙන ගේම් සෙල්ලම් කරන්න. මෙතනදී බැටරි සාමාන්‍ය විදිහට භාවිත වෙනවා. නමුත් ගොඩක් ස්මාර්ට් විදිහට මේ බැටරි කන්ට්‍රෝල් කරන අපිට බලා ගන්න හම්බ වෙනවා. uninterrupted gaming කියලා තියෙනවා. මෙතනදී වෙන්නේ ඔයාගේ ගේම් එක සඳහා වෙන සියලුම බාධාවන් මේක මගේ මගහැරෙන එක. උදාහරණයක් විදිහට බැටරි ලෝ warnings, ඊළඟ notifications, ඊළඟ calls මේ වගේ දේවල් වලට තවදුරටත් ඇවිල්ලා ගේම් එකට බාධාවක් එන්නේ නැහැ. ඔටෝමැටිකලි මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තිබිලා නිකම්ම නැති වෙලා යනවා. ඔයාලට ගේම් එක සෙල්ලම් කරද්දී කිසිම බාධාවක් ඇති වෙන්නේ නැහැ. මේ මෝඩ් එක මගෙන් ඉඩ දෙන්නේ නැහැ. මේ ෆෝන් එකේ තවත් ඇප්ලිකේෂන්ස් ගොඩක් pre-installed විදිහට එනවා. ඒ වගේ මේ ෆෝන් එකත් එක්ක ගේම්ස් කිහිපයක්ම pre-installed games විදිහට ඇවිල්ලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. මේ ෆෝන් එකත් එක්ක ඉන්නේ 4000 mAh බැටරි එකක්. ඔයා සාමාන්‍යයෙන් මේ ෆෝන් එක භාවිතා කරොත් ඔයාලට මේ බැටරි එක ආසන්න වශයෙන් දවස් දෙකක් විතර භාවිතා කරන්න හැකියාව තියෙනවා. මේ ෆෝන් එක ගොඩක් hard use කරත් ඔයාලට මේ බැටරි එක දවසකට වැඩි කාලයක් ඉතම පහසෙන් තියාගන්න හැකියාව තියෙනවා. 4000 mAh බැටරි එක නිසාම ඔයාලට හැකියාව තියෙනවා මේ ෆෝන් එක පවර් බැංක් එකක් විතර භාවිතා කරලා තවත් ඩිවයිස් එක charge කරන්න. ඉතින් මම මේ ෆෝන් එක ආසන්න වශයෙන් මේ විදිහට සති දෙකක් විතර භාවිතා කරා. මට මේ ෆෝන් එක තාම කිසිම lag වීමක් බලා ගන්න හම්බුන්නේ නැහැ. ගොඩක් හොඳට අපිට මේක Android experience එක බලා ගන්න හම්බ වෙනවා. මේකේ එන EMUI එකත් එක්ක. මම හිතන මේ වීඩියෝ ඔයගොල්ලෝ ගොඩක් දේවල් දැනගන්න ඇති කියලා. ඒක නිසා පුළුවන් තරම් ඉක්මනට මේ වීඩියෝ ෂෙයා කරන්න ඕනේ. දැන් ඊළඟට දැනගන්න. එතකොට ඒගොල්ලන්ට පුළුවන් ඒ Huawei Y9 device එක ගැන තවත් ගොඩක් දේවල් දැනගන්න. තවත් Selfie Cam YouTube channel එකට subscribe කරලා නැත්නම් මේ වීඩියෝ පළල තියෙන රතු පාට subscribe button එක දැම්ම click කරලා subscribe කරන්න අමතක කරන්න එපා. මේක subscribe කරලා ඒක හැමතිස්සෙම bell icon එක click කරොත් තමයි අපි දාන videos වල notifications ඔයගොල්ලෝ ඉක්මනින්ම ගෙන්න ගන්න අප්ඩේට් එක. ඔයා මේ ෆෝන් එකේ හිතර දේවල් ඔයාලට දැනගන්න ඕන දේවල් සහ ඔයාලට තියෙන අදහස් මතකද පල්ලේ තියෙන comment section එකට වෙලා comment කරන්න අමතක කරන්න එපා. අපි තවත් වීඩියෝ එකකින් හැම වෙනකම් ඔයගොල්ලන්ට සුබ දවසක්. අපි Selfie තවත් වීඩියෝ එකක්